ආයිබෝවන් කියලා පිළිගන්නවා Dyricx Guide YouTube channel එකෙන් අරගෙන තවත් එක වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න හදන්නේ Coinbase e-wallet එකක් අපි කොහොමද හරි විදියට create කරගන්නේ කියලා. අපි මේ වීඩියෝ එකට කලින් වීඩියෝස් වල Binance ගැන ඒ වගේම Trust Wallet ගැන කතා කරලා තියෙනවා. ඉතින් ඉස්සරහටත් මේ වගේ e-wallets ගැන කතා කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් අද වීඩියෝ එක Coinbase ගැන. එහෙනම් අපි වැඩි කතාවකට යන්නේ නැතුව ඉක්මනටම යමු අපේ වීඩියෝ එකට ගිහිල්ලා බලමු අපි කොහොමද Coinbase account එකක් හරියටම create කරගන්නේ කියලා. හරි ඉතින් Coinbase account එකක් create කරගන්නකොට අපිට ඒක කරන්න පුළුවන් ලේසිම විදිය තමයි mobile application එකෙන්. එහෙමත් නැත්නම් මම පල්ලෙහා description එකේ දාලා තියෙන link එකෙනුත් ඔයාලට පුළුවන් ඔයාගේ PC එකක් හරහා වුණත් ඔයාගේ web browser එකෙන් වුණත් මේ account එක create කරගන්න. ඉතින් මේ account එක create කරගන්න process එකේදී අපිට මේ ඩිස්ප්ලේ එක නම් රෙකෝඩ් කරන්න දෙන්නේ නැහැ මෙයාලා. ඒ නිසා මම මේ එකින් එක ස්ටෙප් එක ඔයාලට කියලා දෙන්න ස්ක්‍රීන්ෂොට්ස් පාවිච්චි කරනවා. ස්ක්‍රීන්ෂොට්ස් වලින් මම කියලා දෙන්නම් කොහොමද Coinbase account එක හරියට අපි රෙජිස්ටර් වෙන්නේ කියලා. Coinbase account එක create කරගත්තට පස්සේ මම මගේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක අපේ main ඩිස්ප්ලේ එකට අරගෙන ඇවිල්ලා ස්ක්‍රීන් රෙකෝඩින් එකකින් පෙන්නන්නම් කොහොමද අපි මේ Coinbase account එක ක්‍රියේට් කරගත්තට පස්සේ මේකෙන් වැඩ කටයුතු ටික කරගන්න කියලා. ඉතින් එහෙනම් අපි ඉක්මනටම ගිහිල්ලා බලමු අපි කොහොමද මේ Coinbase account එකක රෙජිස්ටර් වෙන්නේ කියන එක ගැන. ඉතින් මේකට අපි අපේ mobile application එක හරහා තමයි මම කියලා දෙන්නේ. ඉතින් කිසිම ප්‍රශ්න නැතුව මම පල්ලෙහා දාලා තියෙන link එකෙන් ඔයාලට ඔයාගේ browser එකක් හරහා වුණත් මේ දේ කරගන්න පුළුවන්. හරි ඉතින් ඔයාගේ mobile phone එක iPhone එකක් වුණත් Android එකක් වුණත් ඔයාලට මේ application එක ඔයාගේ Play Store එකෙන් එහෙමත් නැත්නම් App Store එකෙන් download කරගන්න පුළුවන්. ඉතින් මම මගේ App Store එක මෙන්න මේ විදිහට open කරගන්නවා. open කරගත්තට පස්සේ මෙතන උඩ එන search bar එකේ මම search කරගන්නවා Coinbase කියලා. ඉතින් Coinbase කියලා මෙන්න මේ විදිහට search කරගත්තට පස්සේ ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට Coinbase by Bitcoin කියලා මෙන්න මේ logo එක තියෙන මෙන්න මේ app එක. ඉතින් මෙන්න මේ app එක තමයි අපි අපේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඉතින් මම මෙන්න මෙතන තියෙන get කියන බටන් එක සිලෙක්ට් කරලා මේක මගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්නවා. ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ මට මේක මෙන්න මේ විදිහට open කියලා බටන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනින්ම මේ ඇප්ලිකේෂන් එක මේ විදිහට open කරගන්නවා. open කරගත්තට පස්සේ අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනදී ඔයාලට කලින් ඔයාගේ account එකක් තියෙනවා නම් Coinbase එක ඔයාලට පුළුවන් මෙතන පල්ලෙහාට තියෙන මෙන්න මේ sign in කියන බටන් එක සිලෙක්ට් කරලා ඔයාගේ Coinbase account එකට log වෙන්න. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ අපි කොහොමද මේකට sign up වෙන්නේ, අපි කොහොමද මේක register වෙන්නේ කියන දේ ගැන නිසා අපි මෙන්න මෙතන වම් අත පැත්තේ තියෙන මෙන්න මේ sign up කියන බටන් එක තමයි select කරගන්න ඕනේ. හරි sign up කියන බටන් එක select කරගත්තට පස්සේ අපි මේ වගේ interface එකකට අරගෙන එනවා create your account කියලා. ඉතින් මෙතන මුලින්ම අපි අපේ first name එක, ඒ වගේම අපේ last name එක, අපේ email address එක, ඒ වගේම password එකක් අපේ මේ Coinbase account එකේ password එක විදියට, ඒ වගේම මෙතන පල්ලෙහා තියෙන යාළගේ user agreement එකටයි privacy policy වලටයි අපි agree වෙනවා කියන tick එකත් අපි දාගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහේ details ටික ඔක්කොම fill කරගත්තා. fill කරගත්තට පස්සේ අපිට මෙතන පල්ලෙහින් create account කියලා button එක appear වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ බටන් එක සිලෙක්ට් කරලා අපි ඉස්සරහට යන් මේ බටන් එක සිලෙක්ට් කරගත්තට පස්සේ අපිව මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට අරගෙන එනවා. ඉතින් මෙතනදී එයාලා අහනවා notifications on කරන්නද ඒ වගේම password එක save කරන්නද කියලා. ඉතින් ඔයාලට අවශ්‍යයි නම් password එක save කරලා තියාගන්න ඕනේ. save password කියන එක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාගේ security එක ගැන ගොඩක් හිතන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මෙතන not now කියන එක දීලා ඔයාගේ password එක ඔයාලට මතක තියාගන්න. හරි ඉතින් ඊට පස්සේ අපෙන් notifications ගැන මෙයාලා අහනවා. මෙතන ඔයාලට මේ application එකේ notifications on කරගන්න ඕන නම් turn on notification කියන එක select කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට notifications අවශ්‍ය වෙන්නේ නැත්නම් ඔයාලට skip කරගන්නත් පුළුවන්. හැබැයි ඔයා මේකේ ඔයාගේ මුදල් එක්ක ඔයාගේ සල්ලිත් එක්ක ගනුදෙනු කරන්න හදන e-wallet එකක් නිසා මම නම් recommend කරන්නේ notifications මොනවා හරි තියෙනවා නම් ඒක on කරලා තියාගන්න කියලා. ඉතින් එතනින් පස්සේ step එකේදී අපිට අපේ email address එක verify කරන්න කියනවා. ඔයා මුලින්ම මේ application එක register වෙනකොට මුලින්ම දීපු email address එක. ඉතින් ඒ email address එකට මෙයාලා email එකක් එවලා තියෙනවා verify කරන්න ඔයාගේ email එක කියලා. ඉතින් මෙතනින් මෙයාලා button එකකුත් අපිට දීලා තිනවා අපේ email එක check කරන්න check my inbox කියලා button එකක්. ඉතින් ඔයාලට inbox එක check කරනකොට ඔයාගේ mail එක තාමත් ඔයාගේ email එකට ඇවිල්ලා නැත්නම් ඔයාලට resend email කියන මෙන්න මේ පල්ලෙහා තියෙන button එකත් select කරන්න පුළුවන්. ඉතින් මේ වෙලාවේදී මම check my inbox කියන මෙන්න මේ button එක select කරගන්නවා. ඒක select කරගෙන මම යනවා මගේ email එකට. ඉතින් මේ email එකේ අපිට උඩින්ම බලා ගන්න පුළුවන් Coinbase වලින් මට email එකක් ඇවිල්ලා තිනවා please verify your email address කියලා.
ඉතින් මෙන්න මේ please verify your email address කියන email එක මම open කරගන්නවා. open කරගත්තම අපිට මෙන්න මේ වගේ mail එකක් බලා ගන්න පුළුවන්. එතන verify your email address කියලා මෙතන verify email address කියලා button එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ button එක අපි select කරගන්න ඕනේ. ඒක select කරගත්තට පස්සේ අපි ආයෙත් පාරක් redirect වෙනවා අපේ Coinbase එකේ registration form එකටම. හරි. එතනදී අපෙන් අහලා තියෙනවා I want to receive email updates about products, services and special offers. I can unsubscribe at any time කියලා. ඉතින් මෙතන ඔයාට මෙයාලගේ අප්ඩේට්ස් ලබා ගන්න ඒ වගේම ප්‍රොඩක්ට් සර්විස් ගැන විස්තර දැනගන්න වගේ ඊමේල් එකට ඊමේල්ස් ගෙන්න ගන්න ඕන නම් මෙතන yes කියන එක දාගන්න පුළුවන්. එහෙම අවශ්‍ය නැත්නම් no කියන එක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් එතනින් ඔයාට අවශ්‍ය දේ සිලෙක්ට් කරගන්න. ඉතින් මම මේ වෙලාවේ yes කියන එක සිලෙක්ට් කරලා ඉස්සරහට යනවා. ඉස්සරහට ගියට පස්සේ යාලා කියනවා මේකේ 2 step verification එක අපිට on කරගන්න කියලා. ඉතින් 2 step verification එක විදිහට මෙයාලා අපේ phone number එකක් තමයි ඉල්ලන්නේ. ඉතින් මම මෙතන පල්ලේ තියෙන continue කියන button එක click කරලා ඉස්සරහට යනවා. ඉස්සරහට ගියට පස්සේ අපේ මොබයිල් ෆෝන් නම්බර් එක මෙන්න මෙතනින් ටයිප් කරගන්න ඕනේ. ඉතින් මෙතන මොබයිල් ෆෝන් නම්බර් එක ටයිප් කරලා මෙතන පල්ලේ තියෙන continue කියන බටන් එක ඔයාලට ප්‍රෙස් කරගන්න පුළුවන්. ඒක ප්‍රෙස් කරගත්තට පස්සේ අපේ මොබයිල් නම්බර් එකට යාලා කෝඩ් එකක් එවනවා. අන්න ඒ කෝඩ් එක මෙතනට ටයිප් කරගන්න. මෙතන ටයිප් කරලා ඔයාලට ආයිත් මෙතන පල්ලේ තියෙන continue කියන බටන් එක සිලෙක්ට් කරන්න පුළුවන්. බැරි වෙලාවත් ඔයාගේ කෝඩ් එක ඔයාලට ආවේ නැත්නම් පළවෙනි පාරින්ම ඔයාලට මෙතන resend code කියන එක සිලෙක්ට් කරලා ආයිත් පාරක් කෝඩ් එකක් ආවට පස්සේ මෙතනින් කෝඩ් එක එන්ටර් කරලා කන්ටිනියු කරගන්න පුළුවන්. ඉතින් එතනිනුත් කන්ටිනියු කරගත්තට පස්සේ අපේ account එකේ මූලිකම දේවල් ටික අපි කරගෙන ඉවරයි. ඉතින් welcome to Coinbase කියලා මෙන්න මේ විදිහේ මැසේජ් එකක් එක්ක අපි අපේ Coinbase wallet එකට එන්ටර් වෙන්න යාලා අපිට අවස්ථාව ලබා දෙනවා. ඉතින් මෙන්න මෙතනින් පස්සේ මම Coinbase account එක ඇතුළට ගිහිල්ලාම screen record එකකින් ඔයාලත් එක්ක සම්බන්ධ වෙන්නම් මගේ phone එකකින්ම. මෙතනින් ඉස්සරහට අපි කතා කරමු කොහොමද අපි මේ Coinbase account එකෙන් මුදල් ගන්න ඒ වගේම මුදල් යවන්න එහෙමත් නැත්නම් trade කරන්න මේ වගේ දේවල් කොහොමද මේ Coinbase account එකෙන් අපි කරගන්නේ කියලා. හරි ඉතින් මම මෙන්න මේ විදිහට මගේ phone එකේ screen එක අරගෙන ආවා අපේ main interface එකට. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ Coinbase කියන application එක මම install කරගෙන තියෙනවා මගේ phone එකට. ඉතින් මම මේ වෙලාවේ මෙන්න මේ විදිහට ඒක open කරගන්නවා. හරි ඉතින් මේ application එක open වුණාම මම screenshots වලින් කතා කරලා නතර කරපු තැනට තමයි මේ application එක load වෙලා ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලට මෙතන පල්ලෙහින් බලා ගන්න පුළුවන් finish account setup කියලා තියෙනවා. ඉතින් steps 4න් දෙකක් අපි මේ වෙනකොටත් finish කරගෙන තියෙනවා කියලා යාලා මෙන්න මෙතන අපිට පෙන්නලා තියෙනවා. ඉතින් අපි මේ button එක select කරලා මේක ඇතුළට ගියොත් අපිට බලා ගන්න පුළුවන් මොනවද අපිට ඊළඟට finish කරගන්න තියෙන step දෙක කියලා. ඉතින් account create කරන step එකට මෙතන කොළ පාට ටික එකක් වැටලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම verify your info කියන එකටත් කොළ පාට ටික එකක් වැටලා තියෙනවා. ඉතින් එතනින් පල්ලෙහා තියෙන මෙන්න මේ step දෙක තමයි අපි ඊළඟට fill කරගන්න ඕනේ. ඉතින් add payment method කියලා තියෙනවා. buy your first crypto කියලා තියෙනවා. ඉතින් add payment method කියන එක තමයි අපිට ගොඩක්ම වැදගත් වෙන්නේ. ඉතින් ඔයා මේකට crypto buy කරන්නම අවශ්‍ය නැහැ. මේ step එක ඔයා අනිවාර්යයෙන්ම කරන්න අවශ්‍ය නැහැ. ඔයාට ක්‍රිප්ටෝ වෙන කෙනෙක්ගෙන් ගෙන්න ගන්න ඒ වගේ දේවල් උනත් කරන්න පුළුවන්. ඉතින් සල්ලි දීලාම ක්‍රිප්ටෝ අපි මේ wallet එකට දාගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් add payment method කියලා තියෙනවා මෙන්න මෙතන. ඉතින් මම මෙතන මේ විදිහට ටච් කරගන්නවා. ටච් කරගත්තට පස්සේ අපිට මෙතනින් add payment method කියලා තව බටන් එකක් appear වෙනවා. ඉතින් මම මේ බටන් එකත් මේ විදිහට select කරගන්නවා. හරි. ඊළඟට අපිට credit card එකක් එහෙමත් නැත්නම් අපේ debit card එකක් මේකට link කරගන්න පුළුවන්. ඉතින් මෙතන credit debit card කියන එක මේ විදිහට select කරගත්තට පස්සේ අපිව link your card කියලා මෙන්න මේ විදිහේ interface එකකට අපිව අරගෙන එනවා. හරි ඉතින් මෙතනදී සාමාන්‍ය විදිහට අපි අපේ debit card එකකින් එහෙමත් නැත්නම් credit card එකකින් අපි purchase එකක් කරන විදිහටම මෙතනින් අපේ card number එක අපේ card number එකේ තියෙන numbers 16 වගේම expire date එක CVC number එක card එක පිටිපස්සේ තියෙන numbers 3 ඒ වගේම මෙතන postal code එක අපේ postal code එකත් මෙතෙන්ට ඇතුළත් කරගෙන මෙතන පල්ලෙහා තියෙන add card කියන බටන් එක select කරලා ඔයාලට පුළුවන් ඔයාගේ card එක මේ account එකට link කරගන්න. හරි ඉතින් මම ආපහු මෙන්න මේ විදිහට back වෙනවා මගේ main interface එකට මෙන්න මේ විදිහට. එතන පල්ලෙහාට આવුත් ඔයාලට බලා ගන්න පුළුවන් buy sell send receive වගේ මෙන්න මේ වගේ options ගොඩක් යාලා දීලා තියෙනවා මෙතනින්. ඒකට buy කරන්න ඕන නම් මෙන්න මෙතන තියෙන buy කියන එක මේ විදිහට select කරගත්තට පස්සේ ඔයාලට අවශ්‍ය
ඔයාලට buy කරන්න අවශ්‍ය කරන coin වර්ගය මෙන්න මෙතනින් select කරගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන cryptocurrencies වලින් මම හිතනවා ඔයාලට අවශ්‍ය කරන හැම cryptocurrency එකක්ම Coinbase wallet එකේ අනිවාර්යයෙන්ම include වෙලා තියෙනවා කියලා. ඉතින් ඒ වගේම sell කරන එකටත් ඔයාලට අන්න ඒ විදිහටම ගිහලා sell කරගන්න පුළුවන්. ඉතින් send කරන්න පුළුවන් ඔයාලට send කරන්න අවශ්‍ය receiver කෙනෙකුට ඔයාගේ coin එක. ඒ වගේම receive කියන මෙන්න මේ button එක select කරලා ඔයාලට ඔයාගේ receiving address එකක් bitcoin වලින්ද මොකෙන්ද ඔයාලට අවශ්‍ය කරන්නේ කියලා මෙන්න මෙතනින් select කරන්න පුළුවන්. ඉතින් මේක bitcoin තමයි default select වෙලා තියෙන්නේ. ඔයාලට අවශ්‍ය කරන coin වර්ගය මෙතනින් select කරලා මෙතන පල්ලෙහා තියෙන ඔයාගේ BTC address එක. ඔයා bitcoin නම් මෙතන BTC address එක තමයි එන්නේ. ඉතින් ඒක මෙන්න මේ විදිහට copy කරලා මේ wallet address එක දීලා ඔයාට ඔයාගේ cryptocurrency මේ wallet එකට receive කරගන්න පුළුවන්. හරි ඉතින් එතනින් එහාට අපි කතා කරොත් මෙන්න මෙතන පල්ලෙහා තියෙනවා ඔයාලට menu bar එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. එතන ඔයාගේ assets තියෙනවා මෙන්න දෙවෙනියට තියෙන එක. ඉතින් ඔයාගේ balance එක මේ වෙලාවේ මම දැන් create කරපු account එක. ඉතින් මෙතන balance එක මේ වෙලාවේ ලංකාවේ රුපියල් වලින් 0යි කියලා පෙන්නලා තියෙනවා. ඉතින් ඉස්සරහා වීඩියෝස් වලින් මම කතා කරනවා කොහොමද අපිට මේ wallets වලට cryptocurrencies ගන්න පුළුවන් කියලා. ඉතින් අපේ YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න මේ වීඩියෝස් උත් අපි ඉස්සරහට අනිවාර්යයෙන්ම අරගෙන එනවා. ඉතින් මෙතන assets කියන එකේ ඔයාගේ මේ වෙලාවේ තියෙන balance එක ඔයාට බලා ගන්න පුළුවන්. ඒ වගේම තුන්වෙනියට මෙන්න මෙතන තියෙන trade කියලා option එකක්. ඉතින් මම මේක ගැන ගොඩක් දුරට කතා කරන්නේ නැහැ. මම අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Coinbase account එක අපි කොහොමද හරියට create කරගන්නේ කියන එක ගැන නිසා මම ඊළඟ section එකටත් මේ විදිහට යනවා. මෙතන pay කියලා section එකක් තියෙනවා ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන pay කියන එකට ගියොත් ඔයාට එතනත් send receive කියලා බලා ගන්න පුළුවන්. කලින් විදිහටම අපි මෙතන receive කියන එක select කරොත් මෙන්න මේ විදිහට receive අරගෙන ඔයාට අර විදිහටම මෙතනින් coin එක select කරලා ඔයාගේ wallet address එක copy කරලා ඔයාට coins මේ wallet එකට දාගන්න පුළුවන්. ඉතින් send කියන එකත් අර විදිහටමයි. ඒ වගේම මෙතන browser කියලා option එකක් තියෙනවාට බලා ගන්න පුළුවන්. මෙතන browser කියන option එක අපි මේ විදිහට select කරගෙන browse the world of dapps කියලා වට බලා ගන්න පුළුවන්. ඉතින් මෙයාලගේ cryptocurrencies ස්වැප් කරන්න පුළුවන් තවත් එක විදියක් තමයි මෙන්න මෙතන තියෙන. ඉතින් මේ ඔප්ෂන්ස් ගැන මම ගොඩක් දුරට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද මම ඇප්ලිකේෂන් එක රිවිව් කරන්න නෙවෙයි මේ වීඩියෝ එක හදන්නේ. ඔයාලා කොහොමද Coinbase account එකක් හරි විදිහට හදාගන්නේ කියන එක ගැන තමයි මේ වීඩියෝ එක. ඉතින් මෙන්න මෙතන උඩ තියෙන get 3.7k rupees කියලා එක අපි පොඩ්ඩක් සිලෙක්ට් කරලා බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයා ඔයාගේ ෆ්‍රෙන්ඩ් කෙනෙකුට ඔයාලා කවුරු හරි දන්න කෙනෙකුට මෙන්න මේ link එක හරහා join වුණොත් එයා මේ Coinbase account එකත් එක්ක join වෙලා register වෙලා ඒ වගේ මේකෙන් trade කරන්න පටන් ගත්තොත් ඔයාට මෙන්න මේ මුදල් ප්‍රමාණය ලබා ගන්න පුළුවන් කියලා. ඉතින් ඔන්න ඔය විදිහට මේකේ ගොඩක් options තියෙනවා. ඉතින් අපි අද කතා කරා කොහොමද අපි හරි විදිහට Coinbase account එකක් create කරගන්නේ කියලා. ඉතින් ඉස්සරහා videos වලින් අපි කතා කරමු කොහොමද අපි cryptocurrencies අපේ wallets වලට දාගන්නේ. Binance account එකක් වෙන්න පුළුවන්, Trust wallet එකට වෙන්න පුළුවන්, ඒ වගේම මේ Coinbase account එකට වෙන්න පුළුවන්. ඒ ඕනෙම wallet එකකට ගන්න පුළුවන් cryptocurrencies කොහොමද අපි ගන්න පුළුවන් තැන් මොනවද, ඒ වගේම කොහොමද අපි මේ දේවල් withdraw කරගන්නේ, කොහොමද අපි මේ දේවල් අපේ bank account එකටම ගෙන්න ගන්න සල්ලි විදියට කියන වීඩියෝස් ගොඩක් මම ඉස්සරහට අරගෙන එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඔයාලත් එක්කම මේ හැම දෙයක්ම කතා කරන්න. හරි ඉතින් අපි අද වීඩියෝ එකෙන් කතා කරේ අපි කොහොමද Coinbase account එකක් හරි විදියටම create කරගන්නේ කියලා. ඉතින් මේ වගේ e-wallet ගැන වීඩියෝස් දිගටම Dyricx Guide YouTube channel එකෙන් අරගෙන යනවා. ඉතින් තාක්ෂණය ගැන හොයන්න කැමති කෙනෙක් නම් ඔයාලත් අනිවාර්යයෙන්ම Dyricx Guide YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඒකේ notification එකත් ඔයා ගාවටම ගෙන්න ගන්න ඕන නම් එහා පැත්තෙන් තියෙන bell icon එක තෝල් කරලා තියාගන්න කියලා මතක් කරන ගමම මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙමින් අදට අපි Dyricx Guide YouTube channel එකෙන් සමු ගන්නවා.